ඔන්න බලන්න අද හරිම සීතල දවසක්. ඉතින් අපි වැඩසටහන ආරම්භ කරන්නේ මෙන්න මේ සීතල වර්ෂාව මේවත් එක්ක නේද? සද්දෙත් ඇහෙනව නේද සනුලි? ඔව් සද්ද ඇහෙනවා. ඉතින් මේ වැස්සත් එක්ක තමයි අපි වැඩසටහන කරන්නේ. සීතලයි. ඉතින් මේ සීතලත් එක්ක අපි හිතුවා සීතලේ ඉන්නම සත්තු කවුද? පෙන්ගුයින්. පෙන්ගුයින් ඉන්න තව කවුද? ගොඩක් සීතලේ හිමවලස්සුනේ. හිමවලස්සු ඉන්නවා. හිමත් එක්ක ඉන්න තව සත්තු වර්ග ගොඩක් ඉන්නවා. මං හිතනවා මේ හැම සතෙක්ම විවිධ දේශගුණයක විපර්යාස නිසා දේශගුණයත් එක්ක වෙනස් වෙච්ච සත්තු වර්ග අපිත් එක්ක ගොඩක් ඉන්නවා. ඉතින් පුංචි අයට මේ විවිධ නේද? සත්තු වර්ග තියෙන සමහරට ගස් වර්ගත් තියෙනවා නේද? විවිධ තැන්වලට නේද? වෙනස් විදිහේ තැන්වල හැදෙන ගස් වර්ගත් තියෙනවා. සූර්යකාන්ත මල අපි යන්නේ ඉර තමයි යන්නේ. ඒක තමයි සූර්යකාන්ත මල ඇඳ. ඒක ඉර දිහා බලාගෙනමයි ඉන්නේ. මේ වගේ ස්වභාවික පරිසරයත් එක්ක බද්ධ වෙලා එකතු වෙලා හැදිච්ච දේවල් තමයි අපි දකින්නේ. ඉතින් පුංචි අයත් කියන්නේම මේ සබාදහමත් එක්ක මලක් වගේ පිපෙන જાතියක්. ඉතින් ඒ අයට මල පිපෙන්නේ නැත්නම් ස්වභාවික පරිසරයත් එක්ක සම්බන්ධ වෙලා පිපෙන්න අපි ඉඩ දෙන්න ඕනේ. ඒ නිසාමයි DP Kids වලින් අපි මේ ස්වභාවික පරිසරයේ සහ ළමයින්ගේ මේ සම්බන්ධතාවය ඇති කරන්න මේ වගේ කලාත්මක ආර්ට් වැඩසටහනක් කරන්න. ඉතින් පුංචි අයට පරිසරයට ආදරය කරන්න, සතුන්ට ආදරය කරන්න මේ වැඩසටහන තුලින් චිත්‍ර විතරක් නෙවෙයි අපි උගන්වනවා ඒ අය දන්වනවා කියන කතාවත් අපි කියනවා. ඉතින් මම පෙන්ගුයින් ගැන කිව්ව හින්දා මට හිතුණා මේ වෙලාවේ ඔන්න පෙන්ගුයින් පැටියෙක්. නැත්නම් අපි අර කාටුන් වල දකින්නේ නේද? ගොඩක් වෙලාවට පරිසරයේ කොහොමද අයිස් මිදිලා අයිස් මේ මිදිච්ච අයිස් ගැලවිලා නේද? අපේ රටේ වුණත් උෂ්ණත්වය වැඩි වුණාම පරිසරය වෙනස් වුණාම මේ අර අයිස් තට්ටු දිය වුණොත් අපේ රටත් යට වෙනවා කියලා තමයි කියන්නේ නේද? කැමතිද ඒකට? නෑ. කැමති නෑ. එහෙනම් මොකද්ද අපි කරන්න ඕනේ? පරිසරයට දූෂණය කරන එක නවත්තන්න ඕනේ නේද? ඉතින් ඒක තමයි පුංචි කාලේ ඉඳලම අපි පුංචි අයට මේක හුරු කරන්න ඕන පරිසරයට කොච්චර වැදගත්ද අපි ජීවත් වෙන්න ඕනේ කියලා. හරි. අපි එහෙනම් පෙන්ගුයින් පැටියෙක් අඳිමුද? හා. හරි. ඒ මාම ලෝකයේ සහ ලෝකේ කරත් වෙන්නේ පෙන්ගුයින් පැටියෝ ටිකක්. ඔව් පෙන්නනවා පෙන්ගුයින් පැටව හැම එකම පෙන්නනවා. ඉතින් ඒ නිසා අපි දන්නවා. ඇත්ත ඒගොල්ලෝ ඇවිල්ලා. ඔව්. ඒක තමයි මේ මතකයන් අපි අවදි කරන්න ඕන මේ මතකයන් අපි ඇතුල් කරගන්න ඕන මතකයන් එක්ක තමයි ඕනම නිර්මාණයක් කළ හැක්කේ. ඉතින් ඒ නිසා තමයි අපි කියන්නේ ඕනම දෙයක් දිහා හොඳින් බලන්න දකින්නව නෙමෙයි බලන්න බැලුවොත් තමයි දේවල් දිහා අපිට මතක තියෙන්නේ කියලා. අපි එහෙනම් පෙන්ගුයින් පැටිය අඳිමුද? හරි. එහෙමනම් ඔන්න මුලින්ම අපි අර කිව්වා වගේ හැමදාමත් කියන වගේ ඔව් වැස් දෙකක් අපි අඳ ගන්නවා. ඔන්න අද ඒක හරි මේ මෙතනම කොළ දෙකේ මැදට වෙන්න අඳ ගන්නත් බලන්න. ගොඩක් ඔව් මෙතනින් එකයි ඇස් දෙක. හරි. ඔන්න අපි එක ඇස් දෙකක් ඇහැක් අඳිනවා. රයිට්. ඔන්න පාර මේ පැත්තට තවත් ඒ සමාන්තරව නේද? මේ පැත්තට ඔහොම ඇහැක් අඳ ගන්න පුළුවන්. රයිට් නියමයි. ඊට පස්සේ අපි යාගේ නහයත් අඳිමුද? හා. නහයත් අඳිමු මෙන්න මෙහෙම නිකන් ඕවල් හැදේ. ඒ නහය නෙවෙයි නේද මාමේ හොටනේ යා. හොට වගේ ඔව් හොට නහය නෙවෙයිනේ හොටනේ හරියටම හරි. ඔව් ඒක හරි. ඔන්න අපි ඒකත් ඇඳගත්තා. හරිද? ඊට පස්සේ අපි එයාට දාමුද මෙහෙම මේ අර සුදු පාට එළිය ඔව් ආලෝකයේ වැටෙන හැටි එළිය අපි ඇඳගමු. එගෙන අපි ඒක කළු කරමු. හරිද? හරි. ඊට පස්සේ අපි එයාගේ මෙන්න මේ වගේ දුර අරගෙන මේ වගේ ඩොට් එකක් තියාගත්තා නම් අපිට හොඳ දුර මාක් කරගන්න පුළුවන්. මේ ගන්න නේද මාමි? අන්න හරි. දැන් අපිට මෙතන ඉඳලා මෙහාට ලස්සන හැඩයක් නේද? පෙන්ගුයින්ගේ හැඩේ ටිකක් වෙන විදිහට ඔන්න ඔහොම අපිට පුළුවන්. මේ චූටිය කියන්නේ මාමි? චූටි පැටියෙක් චූටි පැටියෙක් තමයි අපි අඳින්නේ. ඔන්න ඔහොම මාක් කරලා අපි මෙයාව ඇඳ ගන්න. හරිද? හරි. හරියටම හරි. අපිට ඊට පස්සේ මෙතන ඉඳන් සම්බන්ධ කරලා පුළුවන් එයාගේ මෙහිම හැඩයක්. දැන් මෙහිම ආපු එක එයාගේ මෙහිම ඇඳලා පොඩ්ඩක් මෙතනින් රවුම් කරලා ආයි මෙහිම ඇඳ ගන්න පුළුවන්. නියමයි.
දැන් අපිට පුළුවන් එයාගේ මෙන්න මේක වටේ තව ලයින් එකක් මෙන්න මෙහෙම පල්ලෙහාට අරගෙන ඇදගෙන යන්න. පුළුවන් නේද? පුළුවන්. ඒ ටික නේද මාමයාගේ කළු පාටේ කොටස. කාලු පාට කොටස. හරිද? ඊට පස්සේ අපි එතනින් උඩට අරගෙන තවත් අපි උඩට මෙහෙම ඉතින් ලස්සනයි. හරිද? ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් එයාගේ අර ලස්සන පිංගි චූටි අත් දෙකක් තියෙනවා නේද? ඒ දෙක අපි අඳිමු. දෙපැත්තෙම right. අපි කකුල් දෙකක් දාමුද එයාට? මේම ලස්සන කකුල් දෙකක් එයාට තියෙනවා නේද? right. හරිද? මෙහෙමයි. දැන් අපි එයාට චුටි දාමුද නිකන් ලස්සන මොනවාද ඒකට කියන්නේ? ඔව් මලක් වගේ එකක්. හරිද? අපි එයාට තව S දෙකකුත් දාන්න ඕනේ. මේකත් මෙතන රවුන්ඩ් නැතුව පුතා මෙතනින් මෙහෙම අඳින්න කෙලින්. අන්න හරි. right. දැන් අපි මේකේ මෙහිම එයාගේ S පිහාටු වගේ පේන ලයින්ස් තුනක් දාමු. තුනක්? ඒ තුනම මණ්ඩක තියෙන පෙන්ගුයින් කියලා හතරක් තියෙනවා. හතරක්? හතරක් දාන්න කමක් නැහැ. නෑ අද තුනක් දාමු. හරි. හරිද? හරි. ඔන්න දැන් අපි එයාව ඇඳගත්තා. අපි එයාව තියමු අයිස් කැටයක. හරි. එහෙනම් අපි ඒක අඳින්නේ කොහොමද? මෙයා ඉන්නව නම් මෙන්න මේ හරියෙන් විතර ඔහොම ඇවිල්ලා, ඔහොම ඇවිල්ලා, ඔහොම ඇවිල්ලා, ඔහොම එන්න පුළුවන්. පුළුවන් අඳින්න ඒක. අන්න එහෙම. මෙයාට ගන්නකො දැන් ආයි. ආවිලා ආයි මෙහෙට. දිගට ඇවිල්ලා. හරි. මෙයාට ඇවිල්ලා මෙහෙට ගිහිල්ලා ආයි මෙතෙන්ට එන්න. හරි. ඇයිද? දැන් හරි. හරිද? දැන් මේක ඝනකම පෙන්වන්න ඕනේ පුළුවන් නම් කොහොමද දන්නවද? මේක මෙහෙම පල්ලෙහාට ඉරක් ගන්න. මෙතන මෙහෙම ගන්නකො ඉර. ටිකක් දුරට හරි. ඔව්. ඊට පස්සේ මේක ගන්න මෙහෙට පල්ලෙහාට ඉර. මේකත් ගන්නකො මෙහෙට ඉර. පොඩක් දුරට හරි. මේකත් ගන්න මෙහෙට ඉරක් ගන්න. මේක? ඔව්. එහෙම ඉරක් ගන්න. අයිස් කැටයක්. හරි. මෙතනත් ආයෙ මේ පල්ලෙහාට ඉරක් ගන්න. හරි. දැන් මේ දෙක ලං කරන්න. හරි. මේකත් මෙහෙම ලං කරන්න. පොඩ්ඩක්. නේ. හරි. දැන් මේක මෙහෙට ගන්න. මේකත් මෙහෙට ගන්න. දැන් මොකද මේ උනේ? මේර 3D අයිස් කැටේ ඝනකම ඈත ඉඳලා පෙන්වන ක්‍රමය තමයි අපි මේ ඇන්නේ. හරිද? ඔන්න හරි. දැන් පාට කරමුද අපි මේක? හරි. ඔන්න එහෙනම් පාට කරන්න හදන්නේ අපි. පාට කරනවා නම් අපි කළු ගාන්නත් ඕනේ. පාට ටික ගමුකෝ මෙතන තියෙන. නිල් පාට ඕනේ නේද? හරි. ඔන්න පාට අරගත්තා. අපි කළු පාටෙන් මේ ටික පාට කරමුද යාගේ? ඉස්සෙල්ලා කළු. හරි. හරි. ඊට පස්සේ අපි පාට කරමු එයාගේ දුඹුරු පාට අරගෙන මේ තැඹිලි පාට අරගෙන කකුල් දෙක. හරි. ඊට පස්සේ අපි මේ ගානවා රෝස පාට. කිව්ව මොනවද ගන්න? අන්න ගන්න ඕනේ. අපි කියන්නේ නම් මෙතනින් පාට කරමු.
දැන් අපිට ඊළඟට තියෙන්නේ අයිස් වල මේ පාට ගන්න නේද? අපි නිල් පාට ගමුද? හා. හරි. මම උඩ කැලේ ගන්න නේද? උඩ කැලේ ගන්න යට කැලේ විතරයි ගන්න ඕන. අපි තදනිල් පාට අරගෙන මේ ඇතුලේ තියෙන නේද මේ අඳුරු තැනක් මේ එහා පැත්තේ ආන්න ඒකෙදි පොඩ්ඩක් අපිට තිල් පාට එකතු කරගමු. එතකොට මේ ඇතුලට ගිහිපු විත්තිය හොඳට පේනවා. එහෙමනම් ඔන්න අපි ලස්සන පුංචි නේද පෙන්ගුයින් කෙනෙක් ඇඳ අපි පෙන්නමුද මේක? අන්න බලන්න අපි ලස්සන පෙන්ගුයින් කෙනෙක් ඇඳ. ඉතින් ඉදිරියේදී අපි දන්නවා අයිස් දිය වෙනකොට නේද මේ වගේ අය අපි බේරා ගන්න ඕනේ. ඒ නිසා අපේ පරිසරයට අපි ආදරය කරන්න ඕනේ. පරිසරයේ ගස් කොළන් කපන්න නැතුව රස්නේ ඇති නොවෙන්න විදිහේ වග බලා ගැනීම තමයි අපේ යුතුයකම. ඉතින් ඒ නිසාම DP Kids වලින් අපි පළවෙනි වතාවට නේද මේ අයිස් හිමේ ඉන්න එක්කෙනෙක් අඳින්නේ. ඔව් පළවෙනි වතාවට අඳින්නේ මේ වගේ තව අලුත් නේද විවිධ තැන්වල විවිධ තැන්වල ඉන්න සත්තු අපි අපේ චිත්‍රවලට අඳින්න අපි ඉදිරියේදී ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්න අපි සූදානම් වෙනවා. අපි එකතු වෙන විදිහ කියමුද? හා. අපේ YouTube එකට තියෙනවා එකට ගිහිල්ලා සර්ච් එකට ඔබ යන්න. ඊට පස්සේ DP Kids කියලා ගහලා ඔයගලන්ට පුළුවන් අපේ videos බලන්න. videos බලලා මේ පහලින් තියෙන bell button එක ඔබලා subscribe කරලා like එකක් දාලා ඒ වගේම අපිට කමෙන්ට් කරන්න. ඔව් අපි කමෙන්ට් කරන්න. වැරදි නම් මේවා අඳිනවා නැත්නම් හොඳයි නම් ඔයගලන්ගේ අදහස් තියෙනවනේ අපිට කියන්න. අනිවාර්යෙන්ම. එතකොට අපිට අපේ ඒවා හදාගෙන ඔයගොල්ලන්ගේත් අවශ්‍යතාවය ඉෂ්ට කරන්න අපි සූදානමක් තියෙනවා. ඉතින් එහෙමනම් අපි ඔන්න අදත් සමුගන්නම් මේ වගේ තවත් වෙනස්ම විදිහේ ලස්සන පුංචි නිර්මාණات එක්ක ඊළඟ YouTube එකකින් අපි එන්නම්. සියලු දෙනාටම ජය වේවා කියමුද? නෑ ආයිබෝන්. ආයිබෝන් කියමු. එහෙනම් සියලු දෙනාටම ආයිබෝන්.